ඔන්න ළමයි මම දැන් ලෙක්චර්ස් යන්න යන්නේ. මේ පාරේ කවුරුත් නෑ. ඔව් මේ තියෙන්නේ. ලස්සන විව් එකක් ඔයාලට දකින්න පුළුවන්. මේ ඉන්නේ මම. මේ මම විව් එකේ සුන්දරත්වය බලන ගමන්. Welcome back to my YouTube channel. ඉතින් ගොඩක් දවසකට පස්සේ තමයි මම මේ විදියට ව්ලොග් එකක් අරගෙන ආවේ ඔයාලට. මේ මාර්තු මාසේ 5 වෙනිදා වෙනද වගේම මම ලෙක්චර්ස් ගිහපු දවසක ව්ලොග් එකක් තමයි අද අරගෙන ආවේ. කොටුව ස්ටේෂන් එකේ ඉඳලා දැන් මම මේ ලෙක්චර්ස් වලට යන්න හදන්නේ. ඔන්න ළමයි මම දැන් ලෙක්චර්ස් යන්න යන්නේ. මේ පාරේ කවුරුත් නෑ. ඔව් මේ තියෙන්නේ. ලස්සන විව් එකක් ඔයාලට දකින්න පුළුවන්. මේ ඉන්නේ මම. මේ මම විව් එකේ සුන්දරත්වය බලන ගමන්. ඉතින් ළමයි කලින් වොයිස් එක නම් මගේ නෙමෙයි, මෙන්න මේ පඩි පෙළ බැහැගෙන යන කෙනාගේ තමයි ඒ වොයිස් එක. එදා අපිට ලෙක්චර්ස් දාලා තිබුණේ උදේ 10ට. ඒ වුණාට අපි දෙන්න නවයයි කාල වගේ වෙනකොට ස්ටේෂන් එකට ආවා. ඉතින් වෙලාව වැඩිපුර තිබුණ පැය භාගයක් විතර. අපිට ඒ වෙලාවේ ව්ලොග් එකක් කරන්න හිතුණු නිසා වීඩියෝස් ටිකකුත් අරගෙන ඊට පස්සේ අපි ලෙක්චර්ස් වලට ගියා. හායි. හායි. ඉතින් එදා අපිට ලෙක්චර් එක කරේ ඩොක්ටර් නුවන් නයනජිත් කුමාර සර්. සර් ගැන කිව්වොතින් සර් තමයි සරසවිය සිනමා පුවත්පතේ ප්‍රධාන කර්තෘ විදියට වැඩ කරන්නේ. දැන් අපි ෆොටෝස් එහෙම අරගෙන ගෙදර යන්න තමයි හදන්නේ. එහෙනම් ඉතින් මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. මගේ ව්ලොග්ස් බලන මට කමෙන්ට්ස් කරන ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. ඉතින් ආයෙමත් ලස්සන දවසක ලස්සන ව්ලොග් එකකින් හම්බෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. ඉතින් අද ව්ලොග් එක එහෙනම් මෙතනින් එන්ඩ් කරනවා. ව්ලොග් එක බලපු ඔයාලා හැමෝටම ගොඩාරියක් ස්තුතියි. ඒ වගේම මගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න කියලා මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් ඉතින් ආයෙත් ව්ලොග් එකකින් හම්බෙනකන් පරිස්සමින් ඉන්න. බායි.